මිනිස්සු හිතාගෙන ඉන්නේ මෛත්‍රී බුද්ධ ශාසනය අත ළඟ කියලා. මෛත්‍රී බුද්ධ ශාසනය අත ළඟ කියලා හිතාගෙන ඉන්නේ. මේ බුද්ධ ශාසනයේ අවුරුදු 10ට අඩු වෙලා ආයුෂ මිනිසුන්ගේ ආයුෂ මේ කල්පේ, ඒවට කියන්නේ අන්තක් කල්ප කියලා. ආයෙ ඉහළට වැඩි වෙලා තමයි මෛත්‍රී බුදුරජාණන් වහන්සේ පහළ වෙන්නේ. මෛත්‍රී බුදුරජාණන් වහන්සේ පහළ වෙනකොට මේ පොළොව ගව් හතක් වැඩෙනවා. ඒකට පුදුම වෙන්න කාරණාවක් නෑ. ඒ පොළොව ගව් හතක් වැඩෙන්නේ අපිම ඉපදී ඉපදී අපේ ශරීර පොළොවට පස් වෙලා. එක්කෙනෙක් කල්පයක් තුල මැරෙන වාරවලදී ඒ මැරෙන කෙනාගේ ඇට සැකිලි ටික එකතු කළොත් වේපුල්ල පර්වතයට වැඩිය ලොකුයි කියනවා. කල්පයක් ඇතුළත. ඒ නිසා මේ එක එක්කෙනාගේ ජීවිතවල මනුස්ස ලෝකෙ ඉපදිලා ඇට සැකිලි පොළොවට දි รา පත් වෙලා ඒ හැදෙන පස් වලින් ගව් හතක් මේ පොළොව වැඩිච්ච තැන මෛත්‍රී බුදුරජාණන් වහන්සේ පහළ වෙනවා..